ආයුබෝවන් සියලු දෙනාටම. ඉතින් මම මේ ඉන්නේ අද අපේ හොරණ එලයිට් ග්‍රීන් විලා එකේ. ඉතින් විශේෂයෙන් මේ වීඩියෝ එක කරන්න හිතුනේ අද ඔයගොල්ලන්ට අපි ස්පෙෂල් පාටි පැකේජ් එකක් දෙන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. මොකද ඉතින් හොරණ අවට මේ ප්‍රදේශයේ අපි අඳුරන බොහෝ අය ඉන්නවා. ඉතින් කම්පැනිස් වලින් කතා කරලා අපේ ආදරණීය හිතවතුන්, ඒ වගේම ෆැමිලි, එක එක ක්ලබ්ස් වල අය කතා කරලා කියනවා අපිට පොඩ්ඩක් බජට් එකට පැක් එකක් හදලා දෙන්න, බජට් පැක් එකක් හදලා දෙන්න කියලා පාටි පැක් එකක් ඒගොල්ලන්ට විනෝද වෙන්න එන්න. ඉතින් ඒ හින්දා අපි පස් දෙනාගේ ඉඳන් මේ පැකේජ් එක හැදුවා. ඉතින් ඒතර ඔයගොල්ලන්ගේ ළඟම යාළුවෝ ටික නැත්තම් නෑදෑයෝ ඔෆිස් එකේ සෙට් එක ඕන විදියට මේ පැකේජ් එක ඔයගොල්ලන්ට ගැලපෙන එකක් තෝරගෙන එන්න පුළුවන්. අපි පස් දෙනාට හැදුවා පැකේජ් එකක් රුපියල් 17700යි වෙන්නේ. මේක ඔයාලට ස්විමින් පූල් එක පාවිච්චි කරන්න පුළුවන් ෆ්‍රී. ඒ වගේම ඔයගොල්ලන්ගේ පස් දෙනාට චිකන් ෆ්‍රයිඩ් රයිස් එහෙම නැත්නම් කොත්තු නූඩ්ල්ස් ගන්න පුළුවන් පස් දෙනාටම. ඊට අමතරව අපි දෙනවා බයිට් එකට චිකන් ග්‍රෑම් 500ක්, ඒ වගේම ස්ට්‍රේජස් ග්‍රෑම් 500ක්, කඩල ග්‍රෑම් 500ක් දෙනවා. ඔයගොල්ලන්ට සොෆ්ට් ඩ්‍රින්ක්ස් ලීටරේ කැමති ජාතියේ ලීටරේ බොටල් දෙකකුත් හම්බ වෙනවා. ඉතින් මේකෙදි ඔයගොල්ලන්ට බයිට් ඕන නම් ඩෙවල්, ඉස්ටු කැමති විදියට ගන්න පුළුවන්. ඒතර ඔයගොල්ලෝ පස් දෙනාට වෙන්නේ 17700යි. එතකොට අපේ තියෙනවා ඊට පස්සේ 10 දෙනාට ඔයගොල්ලෝගේ සෙට් එකේ 10ක් ඉන්නවා නම් 10 දෙනාට අපේ පැකේජ් එක තියෙනවා රුපියල් 31000යි වෙන්නේ. ඒකෙත් ෆ්‍රී ස්විමින් පූල් එක හම්බ වෙනවා. ඔයගොල්ලෝ 10 දෙනාටම රයිස් කොත්තු නූඩ්ල්ස් කැමති දෙයක් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට හම්බ වෙනවා චිකන් කිලෝ එකක්, කඩල කිලෝ එකක්, සොසේජස් කිලෝ එකක් හම්බ වෙනවා. ඔයගොල්ලන්ට සොෆ්ට් ඩ්‍රින්ක්ස් ලීටරේ බොටල් තුනක් ගන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ 15 දෙනාකට 15 දෙනාගේ පැකේජ් එකට අපි ඔයගොල්ලන්ට දෙනවා අර විදිහටම ස්විමින් පූල් එක ෆ්‍රී හම්බ වෙනවා. 15 දෙනාටම කෑම අර විදිහට ගන්නට පුළුවන්. ඊට අමතරව හම්බ වෙනවා චිකන් කිලෝ එකක්, ඒ වගේම සොසේජස් කිලෝ එකක්, කඩල කිලෝ එකක්, මාළු, තලපත් මාළු කිලෝ එකක බයිට් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. කැමති විදිහට ඩෙවල්ද, ෆ්‍රයි කරලාද, ස්ටු කරලාද, කරිද ඕන විදිහකට ගන්න පුළුවන්. ඊට අමතරව ලීටරේ සොෆ්ට් ඩ්‍රින්ක් බොටල් හතරක් හම්බ වෙනවා. ඉතින් මේ පැකේජ් එක බොහොම බජට් පැක් එකක් විදිහට තමයි අපි දාලා තියෙන්නේ. ඒතකොට මේකේ 10 දෙනාගේ පැකේජ් එක වෙන්නේ රුපියල් 31000යි, 15 දෙනාගේ පැකේජ් එක වෙන්නේ රුපියල් 47000යි, 5 දෙනාගේ පැකේජ් එක වෙන්නේ 17700යි. ඉතින් ඔයගොල්ලන්ට කැමති පැකේජ් එකක් ඔයගොල්ලන්ට මේක එකතු කරගන්න පුළුවන්. මීට අමතරව ඔයගොල්ලන්ට මොන හරි දේවල් මේකට එකතු කරගන්න පුළුවන් නම් ඒකටත් ඔයගොල්ලන්ට අවස්ථාව තියෙනවා. ඉතින් අපි මේකේ වෙලාවල් වෙන් කරලා තියෙනවා. ඩේ අවුට් විදිහට වෙන් කරලා තියෙනවා. උදේ අටහමාරත් හවස හතරහමාරත් අතර තියෙනවා. ඒ වගේම නයිට් අවුට් පැකේජ් අපි වෙන් කරලා තියෙනවා. හවස පහත් රෑ එකොළහමාරත් අතර වෙන් කරලා තියෙනවා. ඉතින් මේ අපේ ලස්සන ස්වභාව සෞන්දර්යයෙන් පිරුණු මේ ලස්සන හොරණ එලයිට් ග්‍රීන් විලා එකේ ඔයගොල්ලන්ට කැමති තැනක් ඔයගොල්ලෝ ටේබල් එක වෙන් කරගෙන ස්විමින් පූල් එකේ නාලා ඔයගොල්ලෝ හිතවතුන් එක්කලා ලස්සනට විනෝද වෙලා යන්න පුළුවන්. එහෙනම් අපි ආරාධනා කරනවා අපේ නම්බර්ස් අපි පල්ලෙහාන් දානවා. දැම්මම මං හිතන්නේ ලොකු ගණන් වලට යන්න ඕනේ නැහැ. මේ අපේ බජට් පැක් එක ඔයගොල්ලන්ට දැම්ම බුක් කරගන්න පුළුවන්. ඒ නිසා ඔයගොල්ලන්ගේ දිනේ දැම්ම වෙන් කරගෙන ඔයගොල්ලන්ගේ යාළුවෝ ටික සෙට් වෙලා නෑදෑයෝ ටික ඔෆිස් එකේ සෙට් එක සෙට් වෙලා එහෙනම් දැම්ම ඔයගොල්ලන්ගේ දවස වෙන් කරගන්න කියලා අපි ආරාධනා කරනවා. එහෙනම් එලයිට් ග්‍රීන් විලා එකට එන්න මේ බජට් පැක් එක ගන්න මං හිතන්නේ මේ මාසේ සහ ලබන මාසේ පුරාවට මේ මාස දෙකම ඔයගොල්ලන්ට මේක අත්විඳින්න පුළුවන්. ඉතින් මේ මාස දෙක ඇතුළත ඉක්මනට ඔයගොල්ලෝ දිනේ වෙන් කරගන්න. එහෙනම් ජය වේවා සියලු දෙනාටම.